රවීන්ද්‍ර රන්දිනී කියන්නේ සිංහල සිනමාවේ කවදාවත්ම වයසට යන්නේ නැති, හැමදාමත් තරුණ වෙන විශිෂ්ට ගණයේ නළුවෙක්. තවමත් රවීන්ද්‍ර රන්දිනී මහතා තරුණ වියේදී දුටු ඔහුගේ රුව රැකගෙන ඉන්නවා. එදා වගේම අදත් රිදී තිරයේ පෙම්වතා ඔහුයි. එකට අත්වැල් බැඳගෙන ඒ දෙන්නා ආපු මෙච්චර දුරක්. ඒ දෙන්නගේ ආදරය මොනතරම් ශක්තිමත් ඇද්ද? අද ඔවුන්ගේ ජීවන ගමනට තවත් එක් සුවිශේෂී දවසක්. කාගේත් ආදරය දිනාගත්තු හෙළ සිනමාවේ ආදරණීයම හදවත හිමි ප්‍රවීණ රංගදර රවීන්ද්‍ර රන්දිනී මහතාගේ සහ ඔහුගේ ආදරණීය බිරිඳ ප්‍රීති රන්දිනියගේ 51 වන විවාහ සංවත්සරය යෙදිලා තියෙන්නේ අද දිනට. මේ දවස ඔවුන්ට මොනතරම්නම් සුවිශේෂී ඇතිද? මීට වසරකට ඉහතදී ඔවුන් 50 වෙනි විවාහ සංවත්සරය වෙනුවෙන් ඔවුන් දෙපළ අපූර්ව විවාහ උත්සවයක් නැවත සිදු කරන්නටත් වුණා. ඉතින් මේ හැම සුවිශේෂී මතකයක්ම එක්කම වගේම අද වගේම තවත් කාලයක් මේ කුරුළු ජෝඩුවට ආදරයෙන් පිරෙන්න කියලා, ආදරයෙන්ම ඉන්න ලැබෙන්න කියලා අපිත් හදවතින්ම උණුසුම් සුබ පැතුම් ප්‍රාර්ථනා කරනවා.